රෙන්ට් එකට වාහනයක් ගන්න හොඳ තැනක් බලනවාද? එහෙනම් රෙන්ටල් ප්‍රයිස් එක ගැන විතරක් හිතලා ඔයගොල්ලන්ගේ තීරණය අරගෙන මදි. වාහනයක් රෙන්ට් එකට ගන්නකොට වෙහිකල් එකේ සේෆ්ටි එක, වෙහිකල් එකේ ක්වොලිටි එක කොච්චර කම්ෆර්ටබල්ද කියන එක ඉතාම වැදගත්. ඒකයි ගොඩක් කස්ටමර්ස්ලා රෙන්ටල් කම්පැනි ගොඩක් අතරින් මාර්ෂාන් රෙන්ට් එක අපිව සිලෙක්ට් කරන්නේ. අපේ ෆ්ලීට් එකේ තියෙන්නේ ක්ලීන්, වෙල් මේන්ටේන්, ඒ වගේම සේෆ්ටි පැත්තෙන් වෙල් සිකියර් කරපු වෙහිකල්ස්. එතකොට ඔයාගේ ගමන යද්දි ඔයාට මේකේ බ්‍රේක් ඩවුන් එකක් ගැන ස්ට්‍රෙස් එකක් නැතුව බොහොම එන්ජොයබල් විදිහට ගමන යන්න පුළුවන්. ඒ වගේම තමයි රීසනබල් ප්‍රයිසිං සිස්ටම් එකක් තියෙන හින්දා ඕගොල්ලන්ට අපෙන් වාහනයක් රෙන්ට් කරනකොට හිඩන් චාර්ජස් වගේ මොනවත්ම ඇප්ලයි වෙන්නේ නෑ. ඕගොල්ලන්ගේ චාර්ජස් හැම දෙයක්ම බොහොම පැහැදිලිව විස්තරාත්මකව බිල්පතකින් ඕගොල්ලන්ට ලැබෙනවා. ඔයාලගේ සපෝට් එක වෙනුවෙන් 24/7 වැඩ කරන රෙස්පොන්සිව් ටීම් එකක් මාර්ෂාන් රෙන්ට් කා එකේ ඉන්නවා. ඒ හින්දා ඔයාලට ඕනම හදිසි වෙලාවකදී වුණත් බය වෙන්න කාරණයක් නෑ. මේ හැම දෙයක්මත් එක්ක කම්ෆර්ටබල් රයිඩ් එකක්, ට්‍රස්ටඩ් සර්විස් එකක්, සේෆ්ටි රයිඩ් එකක් යන්න එන්න මල්ෂාන් රෙන්ට් කා.